පිළිගන්නවා මගේ යාළුවෝ හැමදෙනෙක්ම සිංහල ටෙක්ස්ට් ස්ටුඩියෝ එකෙන් ගෙනන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඕන ඉතින් අද මම ගෙනල්ලා තියෙන්නේ මගේ Photoshop tutorial series එකේ දෙවෙනි වීඩියෝ එක. ඒ වගේම 2020 අවුරුද්දට මම අරන් එන අවසාන වීඩියෝ එක. ඉතින් මගේ කලින් Photoshop වීඩියෝ එක බැලුවේ නැත්නම් ඔයගොල්ලන්ට පුළුවන් මේ දැන් වැටෙන කාඩ් එකෙන් හරි නැත්නම් මම link description එකේ link එක දාලා තියන්නම්. ඒකෙන් හරි ගිහිල්ලා ඔයගොල්ලන්ට පුළුවන් ඒ වීඩියෝ එකක් බලලා එන්න. ඉතින් ඔන්න අද Photoshop tutorial එකෙන් මම අරන් ආවේ ඕනම් ෆොටෝ එකක් pencil එකකින් ඇඳලා වගේ එහෙම නැත්නම් pencil sketch එකකට convert කරගන්න විදිය. ඒ කියන්නේ ඔයගොල්ලෝ ඕනම් ෆොටෝ එකක් pencil එකකින් නිකන් ඇඳලා වගේ effect එකක් දාලා හදාගන්න විදිය. ඉතින් අපි වැඩි කතා නැතුව අපේ වීඩියෝ එකටම ගිහිල්ලා බලමු කොහොමද Photoshop භාවිතයෙන් ඔයගොල්ලෝ ඕනම් ෆොටෝ එකක් pencil sketch එකක් වගේ edit කරගන්නේ කියලා. හරි මුලින්ම ඔයගොල්ලෝ කරන්න ඕන ඔයගොල්ලෝ ගාව තියෙන ඕනම Photoshop version එකක් මේ විදිහට open කරගන්න ඕන. ඉතින් මම මේකට use කරන image එක මේ විදිහට open කරගෙන තියෙන්නේ. ඔයගොල්ලන්ට පුළුවන් නැත්නම් file වල open ගිහිල්ලා මේක open කරගන්න අවශ්‍ය image එක. ඊට පස්සේ මම කරන්නේ මේ image එකේ තියෙන image එකේ copy එකක් ගන්නවා. ඒකට ඔයගොල්ලෝ කරන්න ඕන control එකත් එක්ක J press කරන්න. control එකත් එක්ක J press කරාම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ layer එකේ මේ photo එකේ copy එකක් මෙතෙන්ට ආවා. ඊට පස්සේ ඔයගොල්ලෝ කරන්න ඕන මේක black and white කරගන්න ඕන. ඒ කියන්නේ මේ ෆොටෝ එක black and white කරගන්න ඕන. මොකද pencil එකෙන් දාම colors තියෙන්නේ black and white නිසා. ඉතින් ඒකට මම කරන්නේ adjustment layer එකේ hue saturation කියන එකට යනවා. ඒකට ගිහිල්ලා ඔයගොල්ලන්ට පේන මෙතන saturation කියලා එකක් තියෙනවා. ඒක මේ විදිහට මේ ඍණ 100කට අගේ හදා ගන්නවා. ඊට පස්සේ මම මේක කරලා දාන්නම්. ඊට පස්සේ ඔයගොල්ලෝ කරන්න ඕන මේ layer එක select කරලා control එකත් එක්ක I press කරන්න ඕන. එතකොට ඔයගොල්ලන්ට පේනවා මේකට තව effect එකක් මේ විදිහට add වුණා. ඊට පස්සේ ඊළඟට ඔයගොල්ලෝ කරන්න ඕන මෙන්න මේ layer එක select කරලා මෙතන blend mode එකට color dodge කියන blend mode එක add කරගන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ ෆොටෝ එක කිසිම දෙයක් පේන්නේ නැති වෙන්න සුදු පාට sheet එකකට මේ වෙලාව දැන් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් සුදු පාට විතරයි. ඉතින් මේකෙදී ඔයගොල්ලෝ කරන්න ඕන filter ගිහිල්ලා blur වල Gaussian blur කියලා මේ වගේ option එකක් තියෙනවා. අන්න ඒකට click කරන්න. click කළා එකේ අගේ ඔයගොල්ලන්ට පුළුවන් 30.5ක් දාගන්න. ඔයගොල්ලෝ ෆොටෝ එකෙන් ඒ කියන්නේ ෆොටෝ එකට මේක වෙනස් වෙනවා. ඔයගොල්ලෝ උඩරිම අගේ 30.5කට විතර ගන්න. මොකද ඊට වඩා ගත්තොත් ෆොටෝ එක ඔයගොල්ලන්ට පේනවා කැත වෙලා යනවා. එහෙම වුණොත් ඔයගොල්ලන්ට බැරි වෙනවා මේක ගානට ලස්සනට edit කරගන්න. ඒක නිසා 30.5ට වැඩි කරන්න එපා. ඉතින් මම මේක පොඩ්ඩක් දැන් හදා ගන්නම් මේක adjust එක. ඉතින් ෆොටෝ එකෙන් ෆොටෝ එකට මේක මුගක් වෙනස් වෙනවා. ඔයගොල්ලන්ට පුළුවන් මේක ගානට හදා ගන්න. ඉතින් මම දැන් මේකට radius එකේ අගය දෙනවා 27.8ක් විදියට. දීලා මම මේක okay කරගන්නම්. ඉතින් ඔයගොල්ලන්ට පේනවා මේකේ මේ brightness එක වැඩි මේ ෆොටෝ එකේ. ඉතින් මට ඕන මේ ෆොටෝ එකේ brightness එක අඩු කරගන්න. ඒකට මම කරන්නේ මේ layer එක select කරලා adjustment layer එකේ තියෙන levels කියන option එකට යනවා. levels කියන option එකේ මේ වගේ ඔයගොල්ලන්ට යට color bar එකක් බලා ගන්න පුළුවන්. ඒකේ මේ ඔයගොල්ලන්ට සුදු පාට පැත්තේ තියෙන මේ පොඩි icon එක click කරලා ඔයාලට මෙන්න මේ විදිහට මේ පැත්තට අදින්න පුළුවන් වම් මත පැත්තට. එතකොට ඔයගොල්ලන්ට පුළුවන් මේකේ brightness එක අඩු වෙනවා බලා ගන්න. ඊට පස්සේ නැවතත් මම adjustment layer එකට ගිහලා brightness and contrast කියන option එකට යනවා. ඒකට ගිහිල්ලා ඔයගොල්ලන්ට බලන්න brightness එක පොඩ්ඩක් අඩු කරගෙන contrast එක වැඩි කරගන්න. හරි. ඔන්න දැන් ඔයගොල්ලන්ට පේනවා මේ ෆොටෝ එකේ ගානට color එක adjust වෙලා තියෙනවා. ඊට පස්සේ මට ඕන මේ layer මේ දාපු මම දැන් effect දැම්ම 4ක් විතර ඒ සේරම merge කරලා එක layer එකකට ගන්න. ඒකට මම කරන්නේ මේකේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් තියෙන උඩම කියන්නේ මම දාපු දැන් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් උඩම මගේ තියෙන hue saturation එක. ඉතින් මම අන්න ඒක click කරලා control එකයි alt එක shift එක සහ E එක කියන keys හතර ඔයගොල්ලන්ට පුළුවන් එකපාර keyboard එකේ click කරාම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ විදිහට තව layer එකක් මේකට ආවා layer 2 කියලා. ඉතින් මම ඊට පස්සේ කරන්න යන්නේ මේ layer එක smart object එකක් කරගන්න ඕන. ඉතින් ඒකට ඔයගොල්ලෝ කරන්න ඕන මේ layer එකේ මේ විදිහට right click කරලා මේ layer එක select කරලා ඊට මේ විදිහට right click කරලා ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් හතරවෙනි option එක විදිහට තියෙන convert to smart object කියලා. අන්න ඒක click කරන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේක smart object එකක් වුණා.
ඊට පස්සේ කරන්න ඕන මම මේකට noise එකක් add කරගන්න ඕන. මොකද pencil එකකින් යනදාම මේ විදිහට ලස්සනටම 3D වගේ තියෙන්නේ නැහැ. ඒක නිසා පොඩ්ඩක් මේකට මම පොඩ්ඩක් noise එකක් විදිහට දැම්මම මම හිතනවා මේක පොඩ්ඩක් මීට වඩා හොඳ වෙයි කියලා. ඒකට මම කරන්නේ filter වල noise කියන option එකේ මෙතන add noise කියන එකට යන්න. ඊළඟ ඔයගලන්ට පුළුවන් මෙතන noise එකට level එකක් දාගන්න. ඉතින් මම මේ තියෙන level එකේම okay කරන්නම්. ඉතින් මගේ amount එක තියෙන්නේ 11.86ක් විදියට. මම ඒක මේ විදිහටම okay කරන්න. කිසිම වෙනසක් නොකර. ඊට පස්සේ නැවතත් මට ඕන මේකට filter එකක් add කරගන්න. මම මේ පාර add කරන්න යන්නේ sharpen කියන option එකේ තියෙන smart sharpen කියන effect filter එක. smart sharpen ඒක ක්ලික් කරන්නම්. ඊට පස්සේ මේක ක්ලික් කළා ඔයගලන්ට පුළුවන් මේක ගානට ඇඩ්ජස්ට් කරගන්න මේ ස්මාර්ට් ෂාපන් එකේ ෂාපන් එකක. ඉතින් මම මේ විදිහට මේක ඇඩ්ජස්ට් කරගෙන ඔයගලන්ට පුළුවන් මෙතන මේ විදිහට ඕකේ කියලා දෙනවා. ඒක ක්ලික් ප්‍රස් කරන්න. ඊට පස්සේ ඔයගලන්ට පේනවා මේ මම ඇඩ් කරපු ෆිල්ටර් දෙකම මේකට ඇඩ් වෙලා තියෙනවා. නැවතත් ඔයගොල්ලෝ කරන්න ඕන කීබෝඩ් එකේ control එක alt එකයි shift එක සහ e එක press කරලා මේ මම දැනට add කරපු ඒවායින් තව අලුත් layer එකක් හදාගන්න එක. ඊට පස්සේ මම ඒ layer එකේ ඔයගොල්ලන්ට තව filter එකක් add කරගන්න ඕනේ. ඒකට මම කරන්නේ filters වල filter gallery කියන option එකට යන එක. ඉතින් filter වල filter gallery කියන option එකට ගියාම මේ විදිහට තවත් ඔයගොල්ලන් මේ විදිහට open වෙලා ඒකේ ඔයගොල්ලන්ට පුළුවන් filters ටිකක් බලා ගන්න. ඒකෙදි මම use කරන්නේ මේ poster edge කියන filter එක. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේක මේ විදිහට පොඩ්ඩක් minimize කරගෙන මේකේ ගානට adjust කරගන්න. ඉතින් මට කලින් කියන්න මතකුණා මම මෙන්න මේ filter එක දාන්නේ මේ කියන character එක කියන්නේ මම මේ දැන් use කරන photo එකේ ඉන්න girl ගේ මෙන්න මේ කොණ්ඩේ ටික ගානට sharp කරලා ගන්න. කියන්නේ code pencil එකෙන් අඳිද්දි කොණ්ඩේ 3D වගේ තියෙන්නේ නැහැ. ඒක නිසා තමයි මම මේ ටික මේ විදිහට add කරන්නේ මේ කොණ්ඩේ ටික හදා ගන්න. ඉතින් මම මේ විදිහට මේගොල්ලෝ මේ කොණ්ඩේ ටික බලලා මේ ඔයගොල්ලන්ට කැමති විදිහට ෆොටෝ එකේ හැටියට මේ අගයන් ටික වෙනස් කරගන්න. ඉතින් මම මේ විදිහට මගේ මේ අගයන් ටික වෙනස් කරගන්න. හරි. ඔයගොල්ලන්ට මේ ගානට ආවම මෙතන ඕකේ තියෙන කියලා තියෙනවා. ඒක ප්‍රස් කරලා මේ විදිහට මේක ඔයගොල්ලන් බලා ගන්න පුළුවන්. ඒ ෆිල්ටර් එකත් මේකට ඇඩ් වුණා. හරි. ඉතින් මට ඊළඟට ඕන කරන්නේ මෙන්න මේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ සුදු කළු පාට ඩොට් තියෙනවා. මට මේ කොණ්ඩේ ටික විතරක් ඒ ඩොට් ටික තියලා ඉතුරු ටික මට අයින් කර ගන්න ඕන. මේ කළු පාට ඩොට් තියෙන තැන ඒකට මම කරන්නේ මේකට ක්ලිපින් මාක්ස් එකක් මේ විදිහට දාගන්න. මෙන්න මෙතන තියෙන අයිකන් එක ප්‍රස් කරලා ඔයගොල්ලෝ බලන්න මේ මාක්ස් ඇඩ් කරන අයිකන් එක විදිහට ක්ලික් කරලා මේකට මාක්ස් එකක් දාගන්න. ඒ වගේම මතක තියාගන්න ඕන ඔයගොල්ලෝ මාක්ස් එක දාද්දි මෙන්න මෙතන foreground color එක විදිහට black තියාගන්න අමතක කරන්න එපා. ඊට පස්සේ ඔයගොල්ලෝ කරන්න ඕන මේකේ brush tool එක අරගෙන ඒකේ size එක ඔයගොල්ලන්ට කැමති ගානකට මේ විදිහට වැඩි කරන්න. ඉතින් size එක වැඩි කරගන්න ඔයගොල්ලන්ට පුළුවන් brush එක මෙහෙම තියලා right click කරාම මේ විදිහට ඔයගොල්ලන්ට පුළුවන් size එකේ hardness එක බලාගන්න. ඉතින් hardness එක සාමාන්‍ය ඔය ගානට විතර දාලා මේකේ size එක පොඩ්ඩක් ඔයගොල්ලන්ට අදාළ ගානට වැඩි කරගෙන මෙතන ඊට පස්සේ ආයෙ මතක් කරනවා මෙන්න මෙතන foreground color එක අනිවාර්යෙන් black තියෙන්න ඕන. ඔයගොල්ලෝ හදිස්සි මේ විදිහට white තියෙනවා. ඔයගොල්ලන්ට පුළුවන් මෙතන මේ තියෙන icon මෙතන ඔයගොල්ලන්ට පුළුවන් arrow දෙකක් තියෙනවා. ඒ arrow දෙක click කරලා මේකේ foreground color එක මේ විදිහට මාරු කරගන්න. ඉතින් මම නැවතත් මේකට black දාගන්නම්. ඊට පස්සේ black දාගෙන ඔයගොල්ලන්ට තියෙන මේ ටික මේ විදිහට අයින් කරගන්න මේ කළු පාට තියෙන ටික. ඉතින් මම මේ ටික මේ විදිහට අයින් කරගන්නම්. හරි ඔන්න ඔය විදිහට මම මේකේ තියෙන කළු පාට ටික මේ විදිහට අයින් කරගත්තා. හරි ඔන්න ඔය විදිහට තමයි ලේසියෙන්ම ඔයගොල්ලෝ ගාව තියෙන ඕනම ෆොටෝ එකක් පෙන්සිල් ස්කෙච් එකකින් එහෙම නැත්නම් පැන්සල් එකකින් ඇඳලා වගේ එඩිට් කරගන්නේ. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට තේරෙන්නේ නැති කියලා. ඉතින් මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට නොතේරෙන තැනක් තියෙනවා අනිවාර්යෙන් පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේ මේ වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යෙන් වීඩියෝ එක ලයික් කරන්න. ඔයගොල්ලෝ යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. ඉතින් මතක් කරන්න ඕන අපේ Facebook page එක තියෙනවා, Instagram page එක තියෙනවා, Twitter page එක තියෙනවා. ඔයගොල්ලෝ මේ කියන social media platform වල ඉන්නවා නම් අනිවාර්යෙන් අපේ page එක follow කරන්න. ඉතින් ඔයගොල්ලෝ තාම අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන්ම එහට තියෙන රතු පාට subscribe button එක click කරලා අපේ YouTube channel එක subscribe කරන්න. ඊට හැබැයි තියෙන bell icon එකේ all option එක දැම්මොත් ඔයගොල්ලන්ට පුළුවන් මම දාන වීඩියෝ එකක් එසනින් ඔය ගාවට ගෙන ගන්න. එහෙනම් ඉතින් ඔයගොල්ලෝ හැම දෙයකටම සුබම සුබ නව වසරක් වේවා.